ආයුබෝවන් සුබ දවසක් ඔබට. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් අම්මලා විමසිලිමත් වෙන නමුත් තවමත් හරි වැටහීමක් නැති මාතෘකාවක් ගැන. ඒ තමයි දරුවට දැම්ම අකුරු ලියෙව්වට කමක් නැත්ද? පෙර පාසලේදී අකුරු ලියවන එක හොඳයිද කියන කාරණාව. මම දිනේෂා. දරුවන්ගේ මුල්ලමාවිය සම්බන්ධ සියලුම කාරණා දැනගන්න මගේ channel එකට subscribe කරලා bell icon එකත් click කරලාම මේ වීඩියෝ එකට එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඔයාලගේ කමෙන්ට්ස් මට ගොඩක් වටිනවා. සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරන අයගෙන් එක්කෙනෙකුට හරි මම මේ විදිහට ස්තුති කරනවා. තිලිනි මහින්දදාස ඔයාට ගොඩක් ස්තුතියි. අකුරු ලියන්න පුරුදු වෙන්න කලින් අපේ දරුවන්ගේ වර්ධනය වී තිබිය යුතුම දෙයක් තියෙනවා. ඒ තමයි පෙර ලිවීමේ කුසලතා. මේ කුසලතාවයන් වර්ධනය වීම නිසා දරුවට විශාල පහසුවක් වෙනවා පෑන හෝ පැන්සල නිවැරදිව අල්ලලා ලියන්න හෝ චිත්‍ර අඳින්න. දරුවට පෙරලිවීම ආරම්භ කරන්න හොඳම වයස ඔබ දන්නවද? අපේ අම්මලා කියනවා නේද අවුරුදු 2මාරින් පස්සේ අකුරු කියවමු කියලා. ඉතින් ගොඩක් වෙලාවට ඒ වෙනකම්ම දරුවට පෑනක් අල්ලන්නවත් දෙන්නේ නැහැ. දරුවට වෙලාවට අකුරු කියවන්න. ඒත් පෑනක් හෝ පැන්සලක් අල්ලන්න නොදී නම් ඉන්න එපා. දරුවන්ගේ පෙරලිවීමේ කුසලතා වර්ධනය කරන්න හොඳම වයස වෙන්නේ අවුරුදු 2 සිට 6 දක්වා. ඉතින් මේ කාලයේදී එම කුසලතා නිවැරදිව වර්ධනය කරගත්තට පසුව තමයි දරුවට හැකියාව ලැබෙන්නේ පෑන හෝ පැන්සල ශක්තිමත්ව අල්ලාගෙන අකුරු ලියන්න. නමුත් මේ පෙරලිවීමේ කුසලතා නිවැරදිව වර්ධනය නොවුනහොත් දරුවා දිනක පන්ති කාමරයේදී අපහසුතාවයට පත්වෙනවා විතරක් නෙමෙයි. අසාලිවීම, බලාලිවීම වැනි ක්‍රියාකාරකම් වලදී පසුබෑමට ලක් වෙනවා. පෑන නිසි ලෙස ග්‍රහණය කර ලියන්නට අතේ පළමු ඇඟිලි තුන හොඳින් ශක්තිමත් වෙන්න ඕනේ. මේකට අපි කියනවා පෙන්සිල් grasp කියලා. ඇඟිලි විතරක් නෙමෙයි, මැණික් කටුව, බාහුව, වැලමිට වගේම උරහිසේ මාංශපේශීන්ද ශක්තිමත් විය යුතුයි. එහෙමනම් ඔබට පැහැදිලි නේද? පෙරලිවීම කරන්නට පෙර ඊට සමාන්තරවත් හැකිතරම් දරුවාගේ සියුම් චාලක කුසලතාවයන් වර්ධනයට ක්‍රියාකාරකම් කළ යුතු බව. මම මීට පෙර වීඩියෝස් කීපයක්ම කරලා තියෙනවා සියුම් චාලක කුසලතා පිළිබඳව. ඒ හරහා ඔබට දැනුවත් වෙන්න පුළුවන්. ලිවීම අපට සරල දෙයක් වුණාට දරුවන්ට ඒක ලොකු කාර්යයක්. ඔවුන්ට ඒක පාරටම අකුරු ලියන්න බෑ. එම නිසා ලිවීම ආරම්භයට පෙර හැකිතරම් ෆයින් මෝටර් ස්කිල්ස් වර්ධනයට ක්‍රියාකාරකම් කරන්න. නැතහොත් පැන්සල අල්ලා ලිවීමේදී දරුවා අධික වෙහෙසට පත්වන නිසා ඔවුන් එය නොකර ඉන්නට බලනවා. ඉතින් ඒ වෙලාවට දරුවා වැඩ කරන්න කම්මැලි කියලා බලෙන් ක්‍රියාකාරකම් කළහොත් දරුවා එය ප්‍රතික්ෂේප කරනවා. ඒ නිසා හැකිතරම් දැනුවත් වෙලා දරුවට උදව් කරන්න. මේ සඳහා විශේෂයෙන්ම කළ හැකි ක්‍රියාකාරකම් කීපයක් තියෙනවා. ක්ලොත් ක්ලිප්ස් භාවිතය, ප්ලේඩෝ සමග සෙල්ලම් කිරීම, කාසි කීපයක් කැටයට දැමීම, සිදුරු සාදාගත් බෝඩ් එකකට ලේස් එකක් දැමීම, කොටන් බඩ්ස් භාවිතයෙන් ක්‍රියාකාරකම් කිරීම, කතුරෙන් කැපීම වැනි බොහෝ දේ කළ හැකියි. දරුවන්ගේ පෙරලිවීම පහසු කරන්න අවශ්‍ය ෆයින් මෝටර් ස්කිල්ස් ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා මම. මේක බලලා ඔයාලට තවත් දැනුවත් වෙන්න පුළුවන්. පෙරලිවීම හරියට කරන්න පෙන්සිල් grasp වගේම තවත් අත්‍යවශ්‍යම දෙයක් තමයි දරුවන්ගේ ඇස හා අත සමායෝජනය, එහෙම නැත්නම් hand and eye coordinating හැකියාවන් හොඳින් වර්ධනය වී තිබීම. ඇස හා අත නිසි අයුරින් එක්ව වැඩ කිරීම පුහුණු වෙන ක්‍රියාකාරකම් හරහා මේ කුසලතා වැඩි දියුණු කරන්න පුළුවන්. ඒ වගේම පෙරලිවීම සඳහා තවත් අත්‍යවශ්‍යම හැකියාවක් තමයි අත් දෙකම භාවිතා කරමින් සිදු කරන ක්‍රියා වර්ධනය වීම. මේකට අපි කියනවා bilateral integration කියලා. කතුරකින් කොළ කැපීමේදී අත් දෙකම භාවිතා වෙනව නේද? ලේස් එකක් ගැට ගැසීම, බටන් දැමීම, ස්ටිකර් ඇලවීම වැනි ක්‍රියාකාරකම් හරහා මේ පුහුණුව වැඩි දියුණු කරන්න පුළුවන්. තවත් වැදගත් කාරණාවක් තමයි මේ පෙරලිවීමේ කුසලතා වර්ධනය සිදුවන්නේ අවදීන් එහෙම නැත්නම් වයස් කාණ්ඩයන් කීපයකදී වීම. අපට ඕන විදියට දරුවන්ට ලිවීම හඳුන්වා දෙන්න බෑ. ඔවුන් ශාරීරිකව හා මානසිකව ඒ සඳහා සූදානම් වූ පසුවයි ඔවුන්ට කැමති හිතෙන විදියට ක්‍රියාකාරකම් හරහා මේ කළ හැක්කේ. පෙරලිවීම හරහා දරුවන් පුහුණු විය යුතු හැඩතල වගේම එම හැඩතල පුහුණු විය හැකි වයස මම දැන් විස්තර කරන්නම්. පළමු අවුරුද්දත් 2මාරත් අතර කාලයේදී තමයි ස්ක්‍රිබ්ලිං, එහෙම නැත්නම් අතට පෑනක් හෝ පැන්සලක් ලැබුණාම අහුවෙන හැම තැනම කුරුටු ගන්නනේ. මේ තමයි පෙරලිවීමේ ආරම්භය. ගොඩක් වෙලාවට බිත්තියේ ලියන්න පුරුදු වෙනවා.
ඉතින් හැකිතරම් ඔවුන්ට කුරුටු ගන්න ඉඩ දෙන්න. බිත්තියේ කුරුටු ගාන එකට විසඳුමක් විදියට මම මගේ පුතාට එයාගේ ප්ලේ රූම් එකේ සම්පූර්ණ බිත්තියක්ම ආර්ට් වෝල් කියලා වෙන් කරලා දුන්නා. මුළු ගෙදරම කුරුටු ගානවට වඩා දරුවට හොඳ පුරුද්දක් විදියට ඒක කියලා දුන්නා. ටික කාලයකින් මගේ පුතා පැන්සලක් අතට ගත්තම ආර්ට් වෝල් එක ළඟට දුවලා ගිහින් එතන විතරක් ලියන්න පුරුදු වුණා. ඒ වගේම කොළ පොත්වලත් නිතරම කුරුටු ගාන ඉඩ දුන්නා. මේ ක්‍රමය නිසා දරුවා පිටතැනකට ගියත් ඒ තැන්වල බිත්තියේ කුරුටු ගාන්න යන්නේ නැහැ. ඉතින් ඒක හොඳ ක්‍රමයක් නේද? දෙවෙනි අවධිය වෙන්නේ අවුරුදු 2 සිට 3 දක්වා. මේ කාලයේදී ඔවුන් කුරුටු ගෑමට අමතරව අපි අඳින ඉරිදෙස බලාගෙන ඒ වගේම අඳින්න උත්සාහ ගන්නවා. පැන්සල හොඳින් තදට අල්ලන්න හැකියාව වැඩි මේ කාලෙදී. විවිධ දිශාවන් වලට ඉරි අඳින්න උත්සාහ කරන මේ කාලයේදී වෙනස් වර්ණවත් පාට පැන්සල්, පැස්ටල් හෝ මාකර් වැනි දේ ලබා දීමෙන් ලියන්න කැමැත්ත වැඩි කරන්න පුළුවන්. තුන්වෙනි අවධිය වෙන්නේ අවුරුදු 3 සිට 4 දක්වා. මේ අවධිය වෙද්දී දරුවත් එක්ක අපි නිරන්තරයෙන්ම ක්‍රියාකාරකම් වල යෙදීම හරහා දරුවට හොඳින් පෑන ග්‍රහණය කරගෙන ලියන්න හැකියාව වැඩි දියුණු වෙනවා. ඔවුන්ට තනිවම සිරස් හා තිරස් ඉරි අඳින්න, රවුමක් අඳින්න, චිත්‍රයක් පාට කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් මේ කාලයේදී නොයෙක් පොත් වර්ග, වයිට් බෝඩ්, රයිටින් පෑඩ්ස් වගේ දේවල් හඳුන්වා දීමෙන් දරුවගේ හැකියාව වැඩි දියුණු කරන්න පුළුවන්. හොඳින් මතක තියාගන්න මේ හැම ක්‍රියාවක් සමගම දෛනිකව දරුවන්ට නිවසේ වැඩවලට උදව් වන්නට ඉඩ දීම වගේම හැකිතරම් සියුම් චාලක කුසලතා වර්ධනයටත් උදව් කිරීම අත්‍යවශ්‍යයි. පෙරලිවීමේ කුසලතාවයන් වර්ධනය කරන්න පුළුවන් ක්‍රියාකාරකම් තියෙන වීඩියෝ කීපයක්ම මගේ channel එකේ තියෙනවා. ඒව බලලා ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්. චෝක් කූරු වලින් ලියන්න දරුවෝ ගොඩක් කැමති. එකම දේ නොදී නිතර විවිධත්වයක් ඇති කරන්න බලන්න. මේ වගේ කාඩ්බෝඩ් එකක් මැද විවිධ හැඩ කපලා ස්ටෙන්සිල් වගේ හදාගෙන ඒක ඇතුලේ පාට කරන්න දෙන්න. පැන්සල හොඳින් තදින් ග්‍රහණය කරගන්න මේ ක්‍රියාකාරකම ගොඩක්ම හොඳයි. හතරවෙනි අවධිය වන්නේ අවුරුදු 4 සිට 5 දක්වා. මේ කාලය වෙද්දී දරුවා තේරුම් ගන්නවා පෙර පුහුණු කරන ලද ඉරි සහ වක්‍ර භාවිතා කරමින් අකුරු ලියන බව. ඒ වගේම පැන්සල තදින් ශක්තිමත්ව ග්‍රහණය කරගෙන ලියන්නට හැකියාව ලැබෙනවා. ඉරි සහ රවුම් තනිවම අඳිනවා. ඍජුකෝණාශ්‍ර, කතිරය වගේ හැඩතල බලාගෙන අඳින්නට උත්සාහ කරනවා. ඒ වගේම මේ කාලයේදී කඩඉරි මත නිවැරදිව අඳින්න හැකියාව ලැබෙනවා. නොයෙක් අකුරු හඳුනාගෙන ලියන්න උත්සාහ කරනවා. පිටි හරි ලුණු ටිකක් හරි ට්‍රේ එකකට දාලා ඔවුන් වැඩිපුරම කැමති අකුරක කාඩ් එකක් පේන්න තියලා නිදහසේ අඳින්න දෙන්න. දරුවන්ට කැමති හිතෙන විදියට ක්‍රියාකාරකම් හදලා දෙන්න. ඔවුන් ළඟින් වාඩි වෙලා එයාලත් එක්කම මේ දේවල් කරන්න. දරුවා ළඟින් එයත් එක්කම බිමින් වාඩි වෙලා ඔවුන්ගේ ලෝකයට ඔබත් ඇතුළු වෙලා මේ ක්‍රියාකාරකම් කරලා බලන්නකෝ. ඔවුන් කැමැත්තෙන්ම මේ දේවල් ඉගෙන ගන්නවා. ඒ වගේම මෙන්න මේ රයිටින් පෑඩ් එක මේ අවධියේදී ගොඩක් වැදගත් වෙනවා. මේක ලොකු මුදලක් නෙවෙයි. ඕනම බුක් ෂොප් එකක තියෙනවා. මේ පැන්සල හරහා දරුවන්ට හොඳින් පැන්සල ග්‍රහණය කරන්න පුරුදු වෙනවා. ඉරේස් කරන්න භාවිතා කරන මේ ක්‍රමය නිසා ඇඟිලි හා අතේ මාංශ පේශීන් ශක්තිමත් වෙනවා. ස්ටෑම්ප් වගේ තියෙන මේ දේවල් නිසා පැන්සල අල්ලන්න අවශ්‍ය වෙන මුල් ඇඟිලි තුන හොඳින් ශක්තිමත් වෙනවා. පෙන්සිල් ග්‍රාස්ප් එක හොඳින් ශක්තිමත් වුණොත් තමයි දරුවන්ට පැන්සල නිවැරදිව අල්ලලා ලියන්න පුළුවන් වෙන්නේ. පාට 4කින් ලියවෙන නිසා දරුවෝ ගොඩක් ආසයි මේකට. ඇත්තටම හොඳ ක්‍රමයක් දරුවන්ට පෙරලිවීම පුහුණු කරන්න. ඒ වගේම තවත් ගොඩක් ක්‍රියාකාරකම් තියෙනවා පෙරලිවීම පුහුණු කරන්න වඩාත්ම සුදුසු වෙන. ප්ලේඩෝ වලින් කරන්න පුළුවන් හොඳ ක්‍රියාකාරකමක් මේ වීඩියෝ එකෙන් ඔයාලට බලන්න පුළුවන්. ප්ලේඩෝ මේ වගේ පොඩියට කපලා මුල් ඇඟිලි තුනෙන් පොඩි කිරීම හරහා පළමු ඇඟිලි තුන හොඳින් ශක්තිමත් වෙනවා. ඒ වගේම ක්ලෝත් පෙක්ස්, ට්වීසර් ආදී දේ මගින් ක්‍රියාකාරකම් කිරීම ගොඩක් හොඳයි. මේ වගේ ත්‍රිකෝණාකාර තුඩක් සහිත පාට පැන්සල් ගොඩක් පහසුවෙන් දරුවට පෙන්සිල් ග්‍රාස්ප් එක පුහුණු වෙන්න උදව් වෙනවා. දැන් ඔබට පැහැදිලි නේද? දරුවා පෙර පාසලට යවන්න කලින් නිවස තුලදී ඔවුන්ගේ සංවර්ධනයට අපිට මොනතරම් දේ කළ හැකිද කියලා. මම මීට පෙර වීඩියෝස් කීපයක්ම දාලා තියෙනවා පෙරලිවීම වගේම සියුම් චාලක කුසලතා සම්බන්ධයෙන්. ඉතින් ඒව බලලා දැනුවත් වෙලා දරුවත් එක්ක ක්‍රියාකාරකම් කරන්න උත්සාහ කරන්න. ඇත්ත
ඇත්තටම පුංචි දරුවන් කැමති සතුටින් නිරන්තරයෙන් ක්‍රියාකාරකම් වල යෙදෙන්න. ඒ නිසා නිවස තුළදී දරුවගේ සංවර්ධනයට අපි හැකිතරම් දායක වෙමු. ස්තුතියි. When you subscribe, you support our channel. It's easy and free. Please like and share this video.